සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලා Adobe Premiere පාවිච්චි කරනවා නම් අපි හිතමු ඒකෙන් මොකක් හරි ඔයා edit එකක් කරනවා කියලා. ඉතින් මේ edit එකේදී ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ computer එක සම්පූර්ණයෙන්ම අතෑරලා ඒ project එක වෙන computer එකකට ගෙනියන්න. ඔයාගේ computer එක අතාරිනවා කියන එකේ mean එක තමයි අපි හිතමු ඔයාගේ computer එකේ මොකක් හරි issue එකක් වෙනවා. තවදුරටත් ඒ project එක ඔයාගේ computer එකේ කරන්න බෑ. ඉතින් සමහර වෙලාවට මොකක් හරි technical කාරණාවක් නිසා වෙන්නත් පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ මේ එඩිට් එක කරගන්න බැරි වෙන්නේ. ඉතින් ඒ වගේ වෙලාවට අපිට කරන්න තියෙන්නේ මේ ප්‍රොජෙක්ට් එක සම්පූර්ණයෙන්ම වෙන කම්පියුටර් එකකට අරන් ගිහිල්ලා අපිට පුළුවන් ඒක එඩිට් කරන්න. හැබැයි කොහොමද මේ වැඩේ කරගන්නේ? අද කතා කරමු ඒ ගැන. You are watching CREATIVEARTLK. වීඩියෝ එකට යන්න කලින් CREATIVEARTLK Patreon community එක මතක් කරන්න ඕනේ. ඉතින් මේ වෙද්දි ගොඩ දෙනෙක් ඒ community එකට එකතු වෙලා ඉන්නවා. ඒ වගේම ඔයා YouTube content creator කෙනෙක් නම් ඔයාට යම්කිසි විශේෂ help එකක් අපෙන් ඕන නම් මොකක් හරි ප්‍රශ්නයක් විසඳ ගන්න පුළුවන්. YouTube channel එක සම්බන්ධව මොන හරි දැනගන්න වෙන්න පුළුවන්. ඒ වගේම CREATIVEARTLK channel එකේ යම් දෙන assets ඔයාලට අපේ Patreon community එකෙන් access කිරීමේ chance එක හම්බ වෙනවා. ඉතින් ඔයාලට යම්කිසි විදිහකින් ඔයාගේ project එක වෙන computer එකකට අරන් යන්න වුණොත් මම recommend කරන පළවෙනි option එක තමයි ඔයාලා video edit එකක් කරන්න කලින් ඔයාලගේ project structure එක හරියට හදාගෙන ඉන්නව නම් ඔයාලට හැකියාව තියෙනවා මොකක්ම හරි issue එකකදී ඉක්මනින්ම වෙන computer එකකට move වෙන්න. ඒකට example එකක් දුන්නොත් මම CREATIVEARTLK channel එකේ සහ මගේ අනිකුත් channels වල මම වැඩ කරන structure එක ඔයාලට පෙන්නන්න. මම මේ විදිහට partitions උනත් හදාගෙන තියෙන්නේ මට අවශ්‍ය විදිහට. editing media කියන එකේ තමයි මම channels වල වැඩ කරන සහ මගේ clients ලගේ වැඩ කරන projects මේකේ තමයි මම store කරගෙන තියාගන්නේ. ඒ වගේම channel එකේ මම හැම කරන වැඩක්ම මම මෙන්න මේ backup hard drive එකේ completed කියන එකේ backup එකක් විදිහටත් store කරගෙන තියෙනවා. මම open කරගන්නවා මෙතන editing media කියන partition එක. ඊට පස්සේ CREATIVEARTLK recordings open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති මම projects කියලා folder එකක් හදලා තියෙනවා. මෙතන ඔයාලට පේනවා ඇති editing projects කියලා main folder එකක් තියෙනවා. මම මේක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ පේනවා ඇති මම categorize කරලා තියෙනවා මගේ channels අනුව වෙනම folders. මෙතන backup clips වල මම store කරන්නේ යම්කිසි විදිහකින් මගේ project එකක් තියෙනවා. ඒක මට දැම්මම අයින් කරන්න බෑ. ඒ වගේම මොන හරි screen recordings වගේක් videos වගේක් තියෙනවා නම් ඒවා දැම්ම මට මෙතනින් එහාට move කරන්න බැරි නම් මම මේ backup clips කියන එකේ store කරනවා. example එකක් විදිහට මෙතන backup clips එකේ තියෙන්නේ මගේ channel එකට strike එකක් වැදුන වෙලාවේ මම YouTube help එකත් එක්ක කතා කරපු conversation සහ ඒ screenshots වගේ දේවල්. ඉතින් ඉදිරියේදී video එකකට උමනා වෙයි කියන හිතන නිසා මම මෙතන backups clips වල තියලා තියෙනවා. ඊට පස්සේ මේ client කියන folder එකේ මගේ channel එකට එන sponsorships ඒ වගේම අනිකුත් video editing වැඩ මම store කරනවා channel එකට පරිබාහිර ඒවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන CREATIVEART Elite, CREATIVEARTLK, Creator Space, SGM Senu මේ විදිහට මම කරන channels හතරට folders හතරක් වෙනම තියෙනවා. example එකක් විදිහට මම මෙතන Creator Space එකට යනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Creator Space එකේ දැනට run වෙන්න නියමිත සහ මේ වෙද්දි වැඩ ඉවර කරපු video editing projects ඒ කියන්නේ tutorial projects මම මෙතන how to upload video කියන folder එක open කරනවා. මේ video එක දැනටමත් මම කරලා publish කරලාත් ඉවරයි. මේ folder එක තමයි video editing project එකේ main folder එක. ඒ folder එක නම් කරන්නේ මගේ video editing project එකේ නමින්මයි. මම මේක open කරගන්නවා. ඒකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන assets කියලා folder එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන final render, ඊට පස්සේ PR project ඒ කියන්නේ Premiere project එක. ඊට පස්සේ මෙතන raw footages and audio කියලා තියෙනවා. ප්‍රධාන වශයෙන්ම මෙතන assets කියන එක ඇතුළට ගියාට පස්සේ ඒක ඇතුළෙත් මම categorize කරලා තියෙනවා. යම් කිසි විදිහකින් මම මේ project එකට අදාළව මොකක් හරි audio එකක් background music එකක් වගේ use කරොත් මම මෙතන audio කියන folder එකට තමයි ඒක මුලින්ම drag and drop කරලා ඊට පස්සේ තමයි මම Premiere එකට ඒක ගෙනියන්නේ. ඊට පස්සේ මෙතන doc කියන එකේ මගේ video edit එකට අවශ්‍ය මොන හරි special requirements අපි හිතමු client කෙනෙක් මට guide කරලා තියෙනවා මෙන්න මේ දේවල් කියන්න ඕන සහ මෙන්න මේ විදිහට edit එක එන්න ඕන කියලා. මම ඒ වගේ දේවල් මෙතන doc කියන එකේ store කරනවා. ඊට පස්සේ images කියන එකේ යම් කිසි විදිහකින් අපේ video එකට මොන හරි PNG file එකක් වෙන්න පුළුවන්, logo එකක් වෙන්න පුළුවන්, මොකක්ම හරි images මම use කරනවා නම් ඒක PNG ද TIFF ද JPG ද කියලා අදාළ නැහැ. Photoshop files උනත් මම මේ images කියන folder එකට තමයි store කරන්නේ. ඊට පස්සේ තමයි මම Premiere එකේදී ඒවා use කරන්නේ. ඊට පස්සේ මෙතන video කියන folder එකේ මම store කරන්නේ මම මොකක් හරි මගේ edit එකකට B-roll footage එකක් ගන්නවා නම් මොකක්ම හරි additional footage එකක් ගන්නවා නම් මම ඒ video එක store කරන්නේ මේ video කියන folder එකට. ඊට පස්සේ මම
නැවතත් මගේ මේන් ප්‍රොජෙක්ට් ෆෝල්ඩ් එකට එනවා මෙන්න මේ විදිහට. දෙවෙනි ෆෝල්ඩ් එක ඔයාලට බලා ගන්න පුළුවන් ෆයිනල් රෙන්ඩර් කියලා. මේකෙදි මම ගොඩක් වෙලාවට ෆයිනල් රෙන්ඩර් එක මේකට දාන්නේ නැහැ. මේක ෆයිනල් රෙන්ඩර් කියලා තිබ්බට අපි හිතමු යම්කිසි විදිහකින් මට ටෙස්ට් එකක් බලන්න ඕන මගේ එඩිට් එකේ යම්කිසි තැනක වගේ ඒ වගේ දෙයක් මම මේකට එක්ස්පෝර්ට් කරනවා. මම ෆයිනල් රෙන්ඩර් එක දෙන්නේ වෙනම SSD එකකට. මොකද එතකොට මට රෙන්ඩරින් එක ටිකක් විතර ස්පීඩ් කරගන්න පුළුවන් hard disk දෙකක් නිසා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් PR project කියලා තියෙනවා. ප්‍රධාන වශයෙන්ම Premiere එකෙන් project එක save වෙන location එක තමයි මේක. මේ folder එක open කරාට පස්සේ ඔයාලට පේනවා ඇති Premiere එකෙන් create කරන default folders ටික තියෙනවා. auto save වගේ folders එක්කම. ඒ වගේම තමයි මෙතන backups කියලා folder එකක් මම additionally create කරලා තියෙනවා. ඒකට reason එක තමයි අපි හිතමු මේ project එක මොකක් හරි issue එකක් වෙලා මට ඕන අලුත් නමකින් අලුත් project එකක් save කරන්න. එහෙම වුණොත් මම මේ backups කියන folder එක ඇතුලේ තමයි මගේ අලුත් save එක කරගන්නේ. හරි නැවතත් මම එනවා මගේ main folder එකට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් raw footages and audio කියලා. මේ folder එකේ ප්‍රධාන වශයෙන්ම මම store කරන්නේ මගේ raw clips. ඒ කියන්නේ screen recordings වෙන්න පුළුවන්, මගේ talking head video වෙන්න පුළුවන්. ඒවා තමයි මෙතන store කරන්නේ. ඊට අමතරව ඒ video files වලට අදාළ audio එකත් මම මේකටම store කරගන්නවා මට පහසු නිසා. හරි මම නැවතත් එනවා main folder එකට. ඉතින් ඔයාලට පේනවා ඇති මම edit එකකදී මෙන්න මේ විදිහේ structure එකක් තමයි use කරන්නේ. ඉතින් අපි හිතමු මට මේ edit එක වෙන computer එකකට ගෙනියන්න සිද්ධ වුණා කියලා. color grading එකකට වෙන්න පුළුවන්, නැත්තම් මොකක්ම හරි හේතුවකට මට සරලවම කරන්න තියෙන්නේ මට එන්න තියෙන්නේ මෙන්න මේ creative space කියන main folder එකට. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ how to upload video කියන project එක. මට මේක right click කරලා සරලවම මේක copy කරගෙන pen drive එකකට හරි hard disk එකකට හරි paste කරලා අදාළ වෙනත් computer එකකට ගෙනහිල්ලා මේක නැවත ඒ computer එකේ hard drive එකකට paste කරලා මට සුපුරුදු පරිදි වැඩ කරගන්න පුළුවන්. මොකද මම project එකට use කරන video, audio, images හැම එකක්ම මේ folder එකේ තියෙන හින්දා. ඉතින් මම ඔයාලට යෝජනා කරනවා ඔයාලා YouTube channel එකක් කරනවා වෙන්න පුළුවන්, නැත්නම් video editing profession එකක් විදිහට කරනවා වෙන්න පුළුවන්. අනිවාර්යෙන්ම මේ විදිහට ඔයාගේ system එකට structure එකක් හදාගන්න. ඔයා මොනවද use කරන්නේ, ඒවට මොන folders දෙන්න ඕනි කියලා structure එකක් හදාගන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මේ structure එකම මම මේ video එකේ පෙන්නුවා වගේම ඔයාලට create කරගන්න පුළුවන්. ඉතින් මේ structure එක මම ඔයාලට download කරගන්න layout එක දාලා තියෙනවා Patreon එකේ. Patreon members ලාට පුළුවන් මේ structure එක මේ විදිහටම download කරගන්න. හරි පළවෙනි method එක මම කිව්වා. දැන් බලමු දෙවෙනි method එක මොකක්ද කියලා. අපි හිතමු මේ විදිහට structure එකක් හදලා නැහැ. අපි use කරපු images තියෙන සමහර ඒවා download වල, සමහර ඒවා වෙන partition වල. අපිට මේ images, video, audio, background music ගත්තේ කොහෙන්ද කියලා හරියටම හිතා ගන්න අමාරුයි. ඉතින් එහෙම අවස්ථාවකදී අපිට දීලා තියෙනවා Adobe Premiere වලින්ම project එක backup කරන option එකක්. අපිට පුළුවන් 100% සාර්ථකව මේ method එක use කරලා අදාළ backup folder එක වෙන computer එකකට අරන් ගිහිල්ලා ඒ folder එක open කරලා ඒ computer එකේ අපිට edit එක කරගන්න පුළුවන්. right අපි ඒක කොහොමද කරන්නේ කියලා බලමු. මම මේ විදිහට Adobe Premiere software එක open කරගන්නවා. මම මෙතන Hitpower voice changer කියන project එක මේ විදිහට open කරගන්නවා. මේ project එක දැනටමත් ඉවර වෙච්ච project එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මම මෙතනදී use කරපු වෙන transitions පවා තියෙනවා. example එකක් විදිහට මෙන්න මේ transition එක. ඉතින් මේ transitions පවා අපිට මේ backup එකෙන් වෙන computer එකකට ගෙනියන්න පුළුවන්. හරි මම මුලින්ම කරන්නේ file වලට යනවා. ඊට පස්සේ මම මේ පහතටම එනවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් project manager කියලා option එකක් තියෙනවා. මම මේක select කරනවා. select කරාට පස්සේ ඔයාලට ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ විදිහට project managing window එක එනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ sequence කියලා ඔයා දැනට create කරලා තියෙන sequence ටික බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයා වැඩ කරන ඔයාලට backup වෙන්න ඕන sequence එකේ නම මතක තියෙන්න ඕන. මම මේ window එක ටිකකට close කරගන්නවා. ඔයාලට පේනවා ඇති මේ තියෙන මගේ sequence එක. මෙන්න මේ නම තමයි මගේ sequence එකේ තියෙන්නේ. මම නැවතත් යනවා file වලට. ඊට පස්සේ project manager. ඔයාලට පේනවා ඇති මෙන්න මේ නම තමයි මගේ sequence එක තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ සරලවම ඔයාලට backup වෙන්න ඕන sequence එක ඉස්සරහින් tick එක active කරගන්න. මම මේකට විතරක් tick එක active කරලා මෙන්න මේ පහත section එකට move වෙනවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් result in project කියන section එකේ මෙතන options දෙකක් තියෙනවා. මම මෙන්න මෙතන collect file and copy to new location කියන එකට tick එක active කරනවා. මේ option එකෙන් අපිට හැකියාව තියෙනවා අපේ project එකේ තියෙන යම්කිසි animation එකක්, transition එකක්, video clip එකක්, audio, images මේ හැම එකක්ම තනි folder එකකට copy කරගන්න පුළුවන්. එතනදී ප්‍රධාන වශයෙන්ම අපේ Premiere project file එකත් එතනට backup වෙනවා. හරි මේ tick එක active කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පහත section එකට එන්න. destination path කියලා මෙතන බලා ගන්න පුළුවන්. මෙතන path එක ඔයාලට ඕන එකක් තෝරලා දෙන්න. මම මෙතන browse කියන එක press කරනවා. ඊට පස්සේ මම යනවා මෙතන editing media කියන එකට. ඊට පස්සේ මම මෙතන temp කියන folder එකේ තව folder එකක් create කරගන්නවා. අපි මෙතන test pr කියලා type කරගමු.
ඊට පස්සේ මම මේක ඕපන් කරගන්නවා. හරි. ඊට පස්සේ මම මෙතන select folder කියන බටන් එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන disk space කියන එකේ බලා ගන්න පුළුවන් මම දැනට ඒ folder එක create කරපු partition එකේ කොච්චරක් ඉඩ තියෙනවද කියලා. ඊට පස්සේ ඔයාලට මෙතන original project size එක unknown කියලා තියෙන්නේ. ඒක අපිට බලා ගන්න පුළුවන්. ඒකට වට කරන්න තියෙන්නේ මෙතන calculate කියන බටන් එක press කරන්න. ඔයාලට පේනවා ඇති මගේ සම්පූර්ණ project එකේ capacity එක megabyte 680 ගාණක්. ඉතින් සරලවම මේ settings හදාගෙන වට කරන්න තියෙන්නේ okay බටන් එක press කරන්න. හරි ඔයාලට පේනවා ඇති මගේ ෆයිල්ස් ටික සම්පූර්ණයෙන්ම බෑකප් වෙලා ඉවරයි. හරි ඊට පස්සේ මම මෙතන this computer යනවා. ඊට පස්සේ editing media partition එකට යනවා. temp එකට යනවා. ඊට පස්සේ මෙන්න මෙතන test pr කියන folder එක open කරනවා. මේක ඇතුලේ ඔයාලට පේනවා ඇති copied කියලා මුලින්ම වැටිලා ඊට පස්සේ මගේ project එකේ name එක වැටිලා folder එකක් create වෙලා තියෙනවා. මම මේක double click කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මම මගේ project එකේ use කරපු screen recording ඊට අමතරව background music මේ හැම එකක්ම මෙන්න මේ section එකේ තියෙනවා. මේ තියෙන්නේ මම හිතන්නේ ගොඩක් දුරට මම use කරපු transitions වගේ දේවල් වෙන්නේ නැති Adobe After Effects file name එකකින් තියෙන්නේ. ඊට අමතරව ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන media cache ඒ වගේම video preview audio preview මේ හැම එකක්ම save වෙලා තියෙනවා. මේ වෙන්න අපිට හැකියාව තියෙනවා අපි වෙනත් computer එකක අපේ file එක open කරාම smoothly වැඩ කරගෙන යන්න. ඊට අමතරව ඔයාලට මෙන්න මේ section එකේ පේනවා ඇති අපේ Premiere project file එක තියෙනවා. මේ විදිහට file ටික create වෙලානේ තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ නැවතත් යන්න මුල් folder එකට. මම යනවා test pr කියන එකට. මේ තියෙන අපි copy කරගත්ත files ටිකනේ මේක ඔයාට පුළුවන් වෙන pen drive එකකට හරි hard drive එකකට හරි copy කරගන්න. ඊට පස්සේ ඔයාට අවශ්‍ය කරන computer එකට ගිහිලා paste කරලා ඔයාට කරන්න තියෙන්නේ මේ folder එක open කරලා මෙන්න මෙතන මේ තියෙන Premiere project file එක double click කරන්න. එතකොට ඒ computer එකේ Premiere වලින් මේක open වෙනවා. ඒ වගේම තවත් දෙයක් කියන්න ඕන ඔයා මේ Premiere project එක backup කරපු version එකම හරි ඊට අලුත් version එකක් හරි තියෙන්න ඕන. ඊට වඩා පරණ Premiere version එකක් තිබ්බොත් ඔයාට මේ project එක වෙනත් computer එකකින් open කරන්න බෑ. ඒක නිසා අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයා වැඩ කර ඉන්න Premiere version එකම හරි ඊට වඩා අලුත් version එකක් හරි එයා දාලා computer එකේ තියෙන්න ඕන. හරි මම මේක ඔයාලට test කරලා පෙන්නන්නම් වෙන computer එකකට දාලා. මම කරන්නේ නැවතත් මෙතන යනවා test pr කියන එකට. ඊට පස්සේ මෙතන සෙනු වැඩ කරන computer එක මේකට network කරලා තියෙන්නේ. මම ඒ network machine එකේ location එක open කරගන්නවා මේ විදිහට. සෙනු PC workspace right මම මේ location එකට මම මේ files ටික right click කරලා copy කරගන්නවා. ඊට පස්සේ networking computer එකට paste කරගන්නවා. right මේ විදිහට copy වුණා. ඔයාලට පේනවා ඇති මගේ computer එකේ තියෙන Windows 11 අපි දැන් open කරන්න යන computer එකේ තියෙන Windows 10 අපි බලමු මේ project එක කොහොම open වෙයිද කියලා. හරි මම ඊළඟ PC එකට move වුණා. ඔයාලට පේනවා ඇති මේක Windows 10 computer එකක්. මම යනවා this computer වලට. ඊට පස්සේ මම යනවා මෙතන personal use partition එකට. ඊට පස්සේ මම යනවා network folder එකට workspace. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ project folder එක මම මේක open කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ Premiere project එක double click කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ project එක සම්පූර්ණයෙන්ම open වෙලා තියෙනවා. ඊට අමතරව මම add කරපු transitions පවා මෙතනදී හොඳටම backup වෙලා තියෙනවා. මගේ project file එකේ කිසිම අඩුවක් මෙතනදී බලා ගන්න නැහැ. ඉතින් මම විශ්වාස කරනවා මේ technique එක අනිවාර්යෙන්ම ඔයාලට useful වෙයි. useful වෙන නිසා තමයි මේ සම්බන්ධව වීඩියෝ එකක් ඔයාලට අරගෙන ආවේ. ඉතින් ඔයාලගේ project backup කරගන්න වෙන computer එකකට move කරගන්න සිද්ධ වුණොත් මීට වඩා වෙනස් ටෙක්නික් යූස් කරනවද කියලා අනිවාර්යෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකට කමෙන්ට් කරන්න. ඒ වගේම නැවතත් අපේ Patreon account එක මතක් කරනවා. ඔයාලට ඕන නම් support කෙනෙක් විදිහට අපිත් එක්ක join වෙන්න. ඒ වගේම මොකක් හරි YouTube creation සම්බන්ධව special help එකක් support එකක් ගන්න. ඔයාලට පුළුවන් පල්ලෙහා description එකේ තියෙන link එක follow කරලා join වෙන්න. ඉතින් ආයතලු tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම Stephen Anders ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.